විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න මේ ඉන්නේ TikTok හි වර්තමානයේ අතිශය ජනප්‍රියම තරුවයි. ලෝකයේ තුල ජනප්‍රිය තරුවන The Rock, Will Smith සහ BTS සංගීත කණ්ඩායමට වඩා ඔහුගේ followers ලා වැඩි. අපිට ළඟ ඉන්දියාවේද ජනප්‍රිය තරුවන ශිල්ප ශෙට්ටි, ප්‍රියංකා චොප්‍රා සහ සනී ලියෝන්ටත් වඩා ඔහුගේ followers ලා වැඩි. ලංකාව ගැන නම් අපි කතා නොකරේ. පුදුමයි කියන්නේ TikTok නිල ගිනුමත් ඔහුට පරාදයි. Tini wi ma veri mo mo. Wi pa veri mo. Tini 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 to kene wi mo. ඔහු නටන්නේ නැහැ. ඔහු සින්දු කියන්නේ නැහැ. ඔහු කතා කරන්නේත් නැහැ. ඔහු කරන්නේ සංකීර්ණව සිදු කරන කාර්යයන්. සරලව සිදු කළ හැකි බව පෙන්වා දීමයි. මේ තමයි වර්තමානයේ කොමඩි සුපර්ස්ටාර් කබි ලෑම්ගේ කතාව. කබි ලෑම් ඉපදෙන්නේ අප්‍රිකාවේ සිනගල්වල. නමුත් ඔහු ජීවිතේ වැඩි කාලයක් ජීවත් වෙන්නේ ඉතාලියේ. ලෝකය ඔහු පිළිබඳව දැනගන්න කලින් ඔහු වයස අවුරුදු 20ක සාමාන්‍ය කර්මාන්ත සේවකයෙක්. ඒ 2019 වසරේ ලොව පුරා ව්‍යාප්ත වූ කොවිඩ් වසංගත තත්ත්වය නිසා කබීට ඒ ජොබ් එක නැති වෙනවා. රැකියාව හිමිවීමේ කනගාටුවෙන් සිටි කබීට තමන්ගේ පියා දිගින් දිගටම බලකලා අලුත් ජොබ් එකක් හොයාගන්න කියලා. ඒත් ඔහු ජොබ් එකක් හොයාගන්නව වෙනුවට දවසින් පැය ගාණක් කැප කරලා TikTok එකට වීඩියෝ දැම්මා. හරියට ලෝකල් මිස්ටර් බීන් වගේ. ජොබ් එක නැති වුණත් ඔහුට දැන් වයස අවුරුදු 21යි. මේ වන විට ලෝකයේ වටෙන්ම ඔහුට TikTok followers ලා ඉන්නවා මිලියන 82කට අධික පිරිසක්. එයින් ඔහු දල වශයෙන් නම්බර් කරනවා ඇමරිකානු ඩොලර් මිලියන 2ක්. දැන් එහෙමයි කියලා අපේ අය තමන් කරන ජොබ් නවත්තගෙන TikTok කරන්න එපා. TikTok කරන්න කලින් කවීගේ මාසික ආදායම සාමාන්‍ය වැටුපක්. නමුත් දැන් TikTok කරන කවී මාසයකට මිලියන ගාණක් හම්බ කරනවා. මෙලෙස කවි සාර්ථක වෙන්න බලපාපු ප්‍රධානම හේතුව කවි කැමති දේ රැකියාව බවට පත් කර ගැනීම. කවිට ප්‍රමිතිගත කැමරා නැහැ. වටේටම ලයිට් නැහැ. කිසිම පිටපතක් නැහැ. දැනෙන දේ සරලව සිදු කරනවා පමණයි. කබීව මේ තරම් මිනිස්සු අතරට යන්න ඔහුටම අනන්‍ය සමච්චල් ප්‍රතිචාරයත් බලපෑවා. එය කොතරම් පවර්ෆුල්ද කියනවා නම් ලෝකයේ සුපිරි තරු පවා ඔහුව අනුකරණය කළා. නෝමල් වෙමු. කවි අපිට නොකිය කියන්නේ අන්න ඒකයි.